ආයිබෝන් ඔයාලා හැමෝටම අද අපි පෝෂණ ගුණයෙන් වැඩි කරපිංචා රොටි හදමු. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරයෙන් මතක් කරනවා. මම දැන් කරපිංචා ටිකක් කඩාගෙන ආවා. දැන් ඒවා හොඳට දෙපැත්ත බලලා සූරලා භාජනයකට දා ගන්න ඕනේ. ඊට පස්සේ මම ඒ ටික හොඳට සෝදා ගන්නවා. දැන් මම ඔයාලට පෙන්නන්නේ කරපිංචා රොටිය හදන්න අවශ්‍ය කරන අනිත් දේවල් මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 250ක් මම ගත්තා. ඊළඟට පොල් ටිකක් ගාලා අරන් තියෙනවා. ලුණු, සෝදාගත්තු කරපිංචා ටික. ඊළඟට බීලුණු පොඩි ගෙඩියක් ගත්තා. අම්මිරිස් කරල් කීපයක් අරන් තියෙනවා. දැන් මේවා අපි පොඩිවට කපාගෙන රොටි පිටි එක අනන්න පටන් ගමු. මේ විදිහට අපි කරපිංචා චූටියට කපා ගන්න ඕනේ. අපි අම්මිරිස් ටිකත් චූටියට මේ විදිහට කපා ගන්න ඕනේ. බීලුණු ගෙඩියත් අපි මේ විදිහට චූටියට කපා ගන්න ඕනේ. දැන් අපි පිටි මිශ්‍රණය අනාගමු. මුලින්ම අපි පොල් ටික එකතු කරනවා. ඊළඟට කපාගත්තු ලුණු ටික. ඊළඟට අමු මිරිස් ටික. ඊට පස්සේ සිහින්ව කපාගත්තු කරපිංචා ටික අපි එකතු කරනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණයට අපි ලුණු දා ගන්න ඕනේ. දැන් අපි මේ සියල්ලම හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. හොඳින් මිශ්‍ර වුණාට පස්සේ අපි වතුර ටික ටික දාලා තමයි පිටි මෝලිය අනාගන්නේ. ඔයාලට කැමති නම් පොල් වතුර දාලා අනා ගන්නත් පුළුවන්. දැන් හොඳට මේ සියල්ලම මිශ්‍ර කරලා අපි වතුර චුට්ට දාලා මේ විදිහට හිමින්සරේ පිටි ටික අනා ගන්න ඕනේ. මේ විදිහට අපි ටික අනා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මම පිටි මෝලිය අනලා ඉවරයි. ඊට පස්සේ අපි අපිට අවශ්‍ය ප්‍රමාණයට රොටි වලට පොඩි බෝල හදා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට පොඩි බෝල වෙන් කරගන්න. ලෑල්ලට පිටි ටිකක් ගාලා ඊට පස්සේ අපි මේ විදිහට රොටි තුනී කරගන්න ඕනේ. දැන් රොටි ඔක්කොම තුනී කරගෙන ඉවරයි. දැන් අපි රොටි පුච්චන්න පටන් ගමු. දැන් අපි තැටිය ලිපේ තියලා යාන්ත්‍රයට තෙල් ටිකක් ගාගත්තා. ඊට පස්සේ අපි රොටි පුච්චන්න පටන් ගන්නවා. දැන් අපි අනිත් පැත්ත දානවා. මේ විදිහට අපි ඊටු රොටි ටිකත් පුච්ච ගන්නවා. දැන් ඔයාලට පේනවා මම රොටි ටික ඔක්කොම පුච්චගෙන ඉවරයි. ඉතින් මම ඔයාලට කියන්නේ අපි හැමදාම හදන පොල් රොටි වෙනුවට අපි කරපිංචා ටිකක් එකතු කරලා මේ විදිහට කරපිංචා රොටියක් හදාගත්තොත් අපේ ශරීර සෞඛ්‍යයට ඉතාම හොඳයි. අමාරු දෙයක් නෙමෙයි. අපේ හැම ගෙදරකම කරපිංචා තියෙනවා. ඉතින් කරපිංචා ටිකක් කපලා රොටි වලට දාලා හදන්න ශරීර සෞඛ්‍යයට ගොඩක් හොඳයි. දියවැඩියාව, කොලෙස්ටරෝල් වගේ රෝග වලින් පෙළෙන අයට ඉතාමත් ගුණයි මේ ආහාරය. ඉතින් මම ඔයාලට වෙනදා වගේම කියන මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න හැමදාම තවත් දවසක මේ වගේ රස ගුණ කෑමකින් මම ඔයාලව හමු වෙනවා. බොහොම ස්තුතියි.